මේකාල වඩාත්ම ඕන කරන්නේ ඔගොල්ලොන්ට හිතේ විශ්වාසය අඩුබුරු ඕන. ඒ කියන්නේ දැන් අපිට මොනහරි දෙයක් අපි ගෙනගෙන තියෙන බං අවුරුදු දෙකක් දෙකයි දෙකමාරක් විතර ඉගෙනගෙන දේවල් ටිකක් ඉගෙනගෙන තියෙනවා. දේවල් ඉගෙනගත්තු සහ අපි ඒ වෙනුවෙන් මහන්සි වෙලා තියෙන නේ සටන් කරලා තියෙන කොටින්ම කියනවා. ඔය ඉගෙනගත්තු ටිකෙන් නේද ගත්තු පුහුණුවෙන් නේද ඔයා පැය දෙකක් හරි පැය තුනක් හරි ගිහිල්ලා මැච් එක ගහන්න තියෙන්නේ. ඒක මාර වැදගත්. ඔයා හරි නිදහස් මනසකින් ඉන්නේ. එතකොට දැන් අපි හිතමුද ළමයින්ට ඕන ලකුණු 75 කුට්ටියක් තමයි යවන්න හොදේ. ළමයින්ට ඕන ඒක ගන්න ලකුණු 75 කුට්ටි තමයි අඩෝ 75. නෑ බං ලකුණු 75 හැදෙන්නේ එක එක එකතු වෙලා. එතන ඔයා තේරුම් ගන්න ඕන දේ තමයි හැමතිස්සෙම නේ ගානක් මොන හරි අමාරු වෙනකොට හරි බැරි වෙනකොට හරි පේපර් එක. ඒක විතරක් නෙමෙයි තිය ලකුණු 100ක් තියෙන පේපර් එකක් ඔයාගේ අතට දෙන්නේ. ඒ 100න් වාට එක ගානකින් ඒක අහිමි වෙන්නේ නැහැ 100ම. එහෙනම් ඔයා තේරුම් ගන්නවා මොන හරි තැනකදී ප්‍රෙෂර් වෙන එක පට්ටවාසි හරි පට්ටමවාසි. ඊට වැඩිය හොඳයි නේ විභාග නොලිය ඉන්න එක වන් කියන්නේ. ප්‍රෙෂර් වෙනවට වැඩිය. විභාගකදී පීට්නේ ගන්නම එපා. මොකද ඒකෙන් අත්තන සෙතක් නැහැ. අපි විභාගෙන් එළියේදී තමයි අපිට පීඩනේ තියෙන්න ඕනේ කියන්නේ. විභාගෙන් එළියේදී කියන්නේ මම මෙහෙම කියනවා වාට. කියන්නේ දැන් අපිට විභාග ගැන බය හිතිලා මේ වැඩ කරන්න ඕනේ. වැඩ කරන්න මොටිවේෂන් එකක් විදිහට ඒක යූස් වෙන්න ඕනේ. එහෙම නැතුව වැඩ කරන්න බාධාවක් වෙන්න බෑ අපිට තියෙන විභාග බය හෝ විභාග පීඩනේ අපිට වැඩ කරන්න බාධාවක් වෙන්න බෑ. ඒක හරි අමාරුයි හිත හදාගන්න හරි. ඒවට ඒකට තියෙන්න ඕන අර අපිට මේක කොහොම හරි කරලා කරගන්න ඕනේ හිතේ ගැම්ම තමයි තියෙන්නේ. ද විභාග ප්‍රතිපලයේ බලාපොරොත්තු තමයි ගොඩක් ළමයි ඉන්නේ. හරි විභාග ප්‍රතිපලයේ පිළිබඳ බලාපොරොත්තු. බලාපොරොත්තු කියන්නේ වබන් ඔය හැමෝටම තියෙනවා. හරිද? හැබැයි ගොඩක් කට්ටිය නැති දේ තමයි අදිෂ්ඨානය කියන්නේ. බලාපොරොත්තු සඵල කරගන්න යම් කිසි අදිෂ්ඨානයක් තියෙන්න පාය. නේද? ගොඩක්ම බලාපොරොත්තු වෙනවා. බලාපොරොත්තු වලින් පුතා සීන හදා වෙන්නේ. ඒ නිසා ඔයා ඔයාගේ හිතේ තියෙන හයිය. ඒ හයියෙන් තමයි ගේම් එක ගහන්න පුළුවන්. වෙන ඒ කියන්නේ වෙන හැම දෙයකම වඩා මාර වැදගත් එක හිතේ හයිය. ඒ නිසා මේකාදි වැඩිපුරම අවධානය තියෙන්න ඕනේ ඔයාලගේ විශේෂ ඉගෙන ගන්න දේවල් ගැන නේ මම කියන්නේ. හොඳ? පේපර් එකක් අතට ගත්තම ඒ පේපර් එකෙන් ලකුණු කොහොමද රැස් කරගන්නේ කියන එකට නිරන්තර අවධානය දෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයා පීඩනයක් වුණා කියලා ඒක ගන්න බෑ. ඒවා කොච්චර පැහැදිලි මනසකින්ද පේපර් එක කරන්න කියලා මාර වැදගත්. ඒකට මොනවද ඉතින් මොනේ කරන්න පුළුවන්? ඒකට කරන්න පුළුවන් දේ තමයි තමන් ගාව තියෙන හැකියාව මේ කැල්කියුලේට් කරන එක. ඒ කියන්නේ මෙන්න මෙහෙම. අපි හිතමු දැන් ඔයා හිතන්න මේ ළමයි පොසිටිව් හිතන්නේ නැහැ. දැන් අපි හිතමු ලකුණු 35 තියෙන ළමයා හිතන්නේ ඌට අහිමි වෙච්ච 15 ගැන. හරි අන්නෝ තමයි කල්පනා කරා 50න් 35 නම් තියෙන්නේ ඌට 15ක් අහිමි වුණේ කියලා ඌ කල්පනා කරා 15 ගැන කල්පනා කරා. ඌ කල්පනා කරන්නේ අර දකුණු 35 ගැන. ඒ ලොකු කුට්ටිය දෙන්නේ මේ පොසිටිව් පැත්තේ. ඒ පොසිටිව් පැත්තේ තියෙන 35ට වඩා ඌ පට්ට විදිහට ඔරිවර 15ට. එතකොට වෙන්නේ අපිට ඍණ තමයි එකතු වෙන්නේ. අපි බලනවා හරි ලකුණු 35ක් ගත්තනේ. 35 ගත්තේ මමනේ. හරි 30ක් ගත්තනේ 30 ගත්තේ. දෙයිනේ අපිනේ ගත්තේ. නේද මං කියන එක තේරුම් ගන්න පුතා. ඒතර ඔයා ඒ ලෙවල් වලට එනකොට මෙලව සංසාරයක් ෆිසික්ස් කියලා මගුලත් ඒ කියන්නේ ලොකෝට දැන හිටින්නේ නැහැ. හැබැයි ෆිසික්ස් පේපර් එකට දැන් මොන දීලි ඉවරලා ඔයා ලකුණු වම් ප්‍රමාණයක් ගන්නවනේ. ඒ කියන්නේ යම් කිසි ප්‍රොසෙස් එකක ඇවිල්ලා තියෙනත් ඔයාම තමයි. ඒ කියන්නේ ඒකේ ඉතුරු ටික කම්ප්ලීට් කරන්නත් පුළුවන් ඔයාටම තමයි. එතකොට ඒව පොසිටිව් පැත්තට ගන්න. තේරෙනවද මං කියන්නේ? නෙගටිව් පැත්තට ගන්න එපා. නෙගටිව් පැත්ත ගත්ත ගමන් වෙන්නේ අපේ හිතාර තත්තාල අර ටාගට් එකට යන්න ඕන තැනට වඩා පහළ වෙනවා. ඒ බාල වෙච්ච ගමන් වෙන්නේ අපිට අර ඒ වෙලාවේදී අපිට පහළ වෙන්න එපා බං කොටිම්ම කියනවා නේ. අර පෑය දෙක ඇතුලේදී අපිට පහළ වෙන්න ඕනේ. ඒක කියන්නේ එන්න ඕන. ඒ එන එක තමයි නතර වෙන්නේ. අපි ප්‍රෙෂර් වෙන්නේ. ප්‍රෙෂර් වෙන්නේ නැතුව මේක හොඳ ෆිට් එක ගිහිලා ලියනකොට වෙන්නේ
අර අපට තියෙන අධික උමනාවන් නැතිව ලැබු ගන්න. ඒ උමනාවට අපිට අපි විසින්ම උදව් කරන්න පටන් ගන්න. ඒක වෙන කතාවක් පොදේ. එසා ඒක ඔයාලට පුහුණු කරන්න පුළුවන්. ඔයාලා නිකන් මං කියන්නේ පේපර් දැන් තව කීපයක් ඉස්සරහට තියෙනවා. ඒව එහෙම සෑහෙනම කියන්නේ මේ පේපරේ ලිව්වට පස්සේ න ලකුණු ගාන ගැන හිතලා ලියන්න එපා. පේපර්. පේපර් ලියන්නේ මේ මේ දැන් මේ මොහොතේ හදන ගාන හරියට හදන්නේ කොහොමද? මේක හරි උත්තරේ ගන්නෙ කොහොමද? ඒකටම බෑ ફોકસ කරන්න. ලකුණු ඔටෝමැටිකලි එහෙම එක එක එකතු වෙනවා. හරි? දැන් ඔන්න C ගොඩක් කවුන් C ඉඳන් අඩු කරනවා ලකුණු. C අර පස්සේ අමාරු නම් ඒ අඩු කරනවා. ඒ අඩු කරනකොට කරන්නේ ඒ වෙන්නේ ප්‍රෙෂර් වෙන එක. ඒ ක්‍රින පැත්තරනේ යන්නේ. පොසිටිව් වෙන්නේ. ඒතර ඒ ප්‍රෙෂර් වෙන එක තමයි අපි අඩු කරන්නේ. එහම අඩු කිරීමෙන් විතරමයි අර අපේ දැන් හැකියාවෙන් ගන්න පුළුවන් උපරිම ගන්න පුළුවන් මේ. දැන් අපිට යම් කිසි හැකියාවක් තියෙනවා නම් එකෙන් ගන්න පුළුවන් උපරිම එකට අපි යන්නේ රිසල්ට් එකට. ඒ උපරිම රිසල්ට් එකට යන්න බැරි වෙනවා. ඔයා ඔය නිකන් අනවශ්‍ය පීඩනයක් ගොඩනගා ගත්තොත්. අනවශ්‍ය පීඩනයක් ගොඩනගා ගන්න එපා ඔළුව ඇතුලේ නිතරම හිතන්න මේ මැච් එක කොහොම හරි අපි දෙන්නම් මං කියලා එහෙම තමයි ඉන්න ඕන. පේපර් එක අතටම හොයන්න ඕන. ආ වරේ. එහෙම කියනවා. ඒ කියන්නේ පේපරේ ප්‍රශ්නවල වරද්දන්න පුළුවන් තැන් කොතනද? ඒකන අපිට අවබෝධයක් තියෙන දැන් ඕනතරම් අපි පේපර් කරලා තියෙනවා. ආට ලියාගෙන ඇති. මං උඹට ඕනතරම් වරද්දලා ඇති. නේද? එහෙම කරන්නෙම ඉතින් ඔයාට ඒක අඳුර ගන්න. ඒ වරද්දලා තියෙනවා. ඒ නිසා ඔයා වරද්දන්න පුළුවන් තැන් ටික ඔයා දන්නවා. නේ? එහෙම ඒවා ගොනු කරගන්න. ඒවා ටිකක් බලලෙන්න මේ දැන් පේපර් වලට එනකොට බලලෙන්න දැන් මේ A level paper එකක් අරන් කරන දේ 23 කරන 22 කරන 21 කරන එහෙම paper එකක් අරන් කරන සම්පූර්ණ time තියලා දැන් පුළුවන් ඔයාලට. ඒකර ඔයාලට බලන්න පුළුවන් කොහොමද ඔයාට තියෙන අපහසුතාවය paper එක දැම්ම කරන්න ඕනේ. හරි? ඒතර ඒකට සූදානම් වෙලා යන්නවා. ඒ නිසා හැමතිස්සෙම හිතන්න A level physics වගේ විෂයක් කියලා කියන්නේ මේ එක රයින් ගොඩ දාලා එහෙම කරන්න පුළුවන් දේවල් නෙමෙයි නිසා. ඔයාලා අවුරුදු දෙකක් දෙකම ආර වැඩ කරමින් හිටපු දරුවෝ නිසා ඔයාලා සෑහෙන දෙයක් මේක ඇතුලේ කරන්න පුළුවන්. තේරෙනවද? හරි. අහලා ඒ නිසා මේ Tamanta ara positive පැත්තට ගන්න පුළුවන් දේවල් ගන්න. මම තමයි O level pass උනේ. මම තමයි මේ ගමන ආවේ. මම මෙච්චර වැඩ කරලා තියෙනවා. මම pass course මෙච්චර හදලා තියෙනවා. මට මේ මේ මෙන්න මේ points මම දන්නවා. මට මේක කරන්න පුළුවන්. ඒ කරන්න පුළුවන් කියලා හිතාගෙන එතකොට ඒ තියෙන උනන්දු වුමනාව තමයි පාට ලකුණ අරන් දෙන්නේ විශේෂයෙන් නේද? ඒ හරි වැදගත් ඒවා. නිකම්ම අතාරින්න බැරි ඒවා. මොකද? රයිට්. එහෙනම් ඕක තමයි කතන්දරේ මේ අහගන්න හැම විටම අර විශ්වාස කිරීම මාරද මම මගේ ගුරු ජීවිතයේදී මම සෑහෙන එහෙම අත්දැකීම් ලබලා තියෙන මගේ ජීවිතෙත් එහෙම ලබලා තියෙන. දැන් ළමෙක් හිටියා ඒ ළමයා ගෑල් ළමෙක් 2011 විතර මට මතකද 11 ද කොයිද? ඒ ළමයා හරිද? ඒ ළමයා මේ හැමදාම ඇවිල්ලා කියලා ලකුණු මේ වැඩිපුර තියෙන පන්ති හරි 34 25 ඔය මේ පේපර් ඇවිල්ලා කියන්නේ අනේ මට බෑ අනේ මට බෑ මොම්ම කියන්නේ හොඳ මම බයින හොඳට වේලා බෑ එනේ ඔහොම කියන්න එපැයි එහෙම කියන්න ඕනේ නැහැ උඹට ලකුණු තියෙනවනේ උඹ මේ අන්තිම විභාග කිට්ටුලා ඇවිල්ලා මට කියනවා අනේ සර් මට බෑ කොයි විභාගෙද හරි මම බය වෙලා මම කෝ නෑ නෑ එහෙම කරන්න එපා උඹ උඹ විශ්වාස කරන්න එපා උඹ මම විශ්වාස කරනවකෝ හරි මම උනේ උඹට කියන්නේ ඔය ගිල්ලේ මං හරි එහෙනම් අනිවාර්යෙන් ෆිසික්ස් වලට එකක් ගන්න ඕන ළමයි කියලා ළමයා. එතකොට ළමයට උනේ B. හේතුව වෙන මොකක් කන්නේ මේ? ඒ කියන්නේ පට්ට දක්ෂයි ළමයා. හොඳටම විෂයත් පුළුවන්. ලකුණුත් තියුණා. එතකොට උනේ B. අර විකාරෙන් ගිහලා ලිව්ව පේපර් එක. ඒ කියන්නේ ලියන්න බෑ කිව්වා. ඒක කොහොම හරි අන්තිමට ළමයා මොරටුවයිටි සීරෙක් උනේ. මේ කරේ මොරටුවයිටි කරේ මේ මෙඩිසින් යන්න ඕන ළමයි. හරි බයෝ කරපු ළමයි. ඉතින් ඒක යා වහගත්තේ කෙලිම මං කෙලිම කියන්නේ වහගත්තම යාගේ බය වයිසින් විතරයි වෙන කිසිම දෙයක් නැහැ. කියන්නේ මුත්තටම මං දන්නවා පේපර් ඕන දෙයක් යාට පුළුවන්. එයා අනිවාර්යයෙන් කරන වෙලාවේදී හරියට සිය බුද්ධියෙන් කරන්න නැතුව ඇති අනිවාර්යයෙන්. දැන් ඔද්ද ළමේ. හරි මං කියන්නේ ඔය සරල උදාහරණයක් මං කියන්නේ. ඔයාලට උනත් ඔයාලා මෙඩිසින් නේ මොන මගුල නේ බං ඒ කරන දේ ෆ්‍රී මයින්ඩ් එකේ කරේ නැත්තම් අවුල්. දැන් මං කියන්නේ තර හැමදෙස්සම හිතන්න අපි රේස් එකේ ඉන්නේ ඒක දිනන්න ඕනේ ඒක දුවන්න ඕනේ ඒ පැත්ත හිතන්න නේ වැඩ කරන්න ඕනේ දුවන්න ඕනේ ගණන් හදන්න ඕනේ අනිත් පැත්ත හිතන්නේ මට බැරි වෙනවා මගේ ලකුණු අඩු ඔය හිතන්න එපා ලකුණු කීයද වුණා දුවපල් නේ හරි ලේසි නෑ එහෙම හිතන්න හොදේ මම මේ කියන එක තේරුම් ගන්න සර් නම් කියයි ඔය අපිට කරන්න බෑ කියයි නමුත් ලේසි නෑ තියව තමයි කරන්න ඕනේ ඉතින් අමාරු දේවල් ලබා ගන්න හරි